ආයුබෝවන් YouTube හෝලේ හැමෝම ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද ඔයාලා වෙනුවෙන්ම ගෙනලා තියෙනවා බෙඩ් ෂීට්. එතකොට මේකේ මේ හොඳම වර්ගයේ බෙඩ් ෂීට් තමයි තියෙන්නේ 100%ක් කොටන් බෙඩ් ෂීට්ස්. එතකොට මේක කලිනුත් මගෙන් ගොඩාක් අය පර්චේස් කරා. ඒ වගේම මේකෙනුත් ඔයාලට පර්චේස් කරගන්න පුළුවන්. අලුත් කෙනෙක් ඉන්නවා නම් එයාලටත් බලන්න එක. ඉස්සෙල්ලාම තියෙනවා මෙන්න මේ වර්ගයේ බෙඩ් ෂීට් එක, අර ඊජිප්ටියන් කොටන් එක. එතකොට අර ස්ට්‍රයිප්ස් තියෙන්නේ අන්න ඒ බෙඩ් ෂීට් එක තමයි තියෙන්නේ. එතකොට මේ බෙඩ් ෂීට් එක ග්‍රෑම් 880ක් බරයි. ඒ කියන්නේ ග්‍රෑම් 900ක් වගේ බරයි. එතකොට ඒ බර තියෙන්නේ මේක හොඳම කොටන් එකෙන් කරපු නිසා. ඔයාලා දැකලත් ඇති මේ අර මැද්දට කාඩ්බෝඩ් එක තියලා එන්නේ. ඒක ටිකක් බාල එකක්. ඒකේ සිල්ක් මික්ස් වෙලා තියෙන්නේ. මේක එහෙම නෙමෙයි, හොඳම කොටන් එකෙන් තියෙන්නේ. මේ ස්ට්‍රයිප්ස් උත් මම පෙන්නන්නම්. මෙන්න මේ වගේ ලස්සනට ඒ ස්ට්‍රයිප් එකක් තියෙනවා. හොඳම කොටන් මැටීරියල් එකෙන් තමයි තියෙන්නේ. එතකොට මේක අඟල් 90ක් පළල සහ අඟල් 90ක් දිගයි. අඟල් 90ක් දිග සහ අඟල් 90ක් පළල තියෙනවා. මෙන්න මේ ආකාරයේ තමයි බෙඩ් ෂීට් එක එන්නේ. එතකොට ඒකට පිලෝ කේසස් දෙකකුත් එනවා. කොට්ට උර දෙකකුත් එක්ක තමයි මේක හම්බ වෙන්නේ. 1700යි වෙන්නේ. එතකොට මේකේ ප්‍රයිස් එක. මේක මේ ගානට ඔයාලට ඇත්තටම හම්බ වෙන්නේ නෑ. මගේ චැනල් එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා වෙනුවෙන්ම දෙන ඔෆර් එකක් විදියට තමයි දෙන්නේ. එතකොට බෙඩ් ෂීට් එක අඟල් 90ක් පළල සහ අඟල් 90ක් දිගයි. එතකොට ඒකට කොට්ට උර දෙකකුත් ඔයාලට හම්බ වෙනවා. පළවෙනි කලර් එක ඒ වගේ පීච් එකක්. දෙවෙනි එක මෙන්න මේ වගේ ලස්සන ලයිට් ග්‍රීන් කලර් එකක් තමයි තියෙන්නේ. හැම බෙඩ් ෂීට් එකක් එක්කම පිලෝ කේසස් දෙකක් එනවා ඔයාලට. කොට්ට උර දෙකකුත් එක්ක මෙන්න මේ වගේ ලස්සන කලර් එකක් තමයි තියෙන්නේ. අඟල් 90ක් දිග තියෙනවා සහ අඟල් 90ක් පළල තියෙන බෙඩ් ෂීට් එකක්. මෙන්න මේ වගේ. එතකොට මේක ග්‍රෑම් 880ක් විතර බරයි. හොඳම කොටන් එකෙන් කරපු හොඳම බෙඩ් ෂීට් එකක් තමයි තියෙන්නේ. ඊළඟට මෙන්න මේ වගේ කලර් එක. ඒකෙත් ඔයාලට පිලෝ කේසස් දෙකක් එනවා. කොට්ට උර දෙකක් එනවා මේ වගේ. කොට්ට උර දෙකයි. ඊළඟට බෙඩ් ෂීට් එක. බෙඩ් ෂීට් එක අඟල් 90ක් දිග සහ අඟල් 90ක් පළල තියෙනවා. ඔන්න ඔය ආකාරයේ බෙඩ් ෂීට් එකක්. ලස්සන කොෆි බ්‍රවුන් කලර් එකක් ඒක. ඊළඟට මෙන්න මේ වගේ ලයිට් බ්ලූ කලර් එකක්. ඒකෙත් පිලෝ කේසස් දෙක තියෙනවා. මෙන්න මේක තමයි බෙඩ් ෂීට් එකේ කලර් එක. ඒකත් අඟල් 90ක් පළල සහ අඟල් 90ක් උස තියෙන ඊජිප්ටියන් කොටන් හොඳම කොටන් බෙඩ් ෂීට් එකක්. ඔන්න ඔය වගේ. ඊළඟට ඒකේ ඩාර්ක් බ්ලූ කලර් එක. ඒකෙත් කොට්ට උර හැම එකකටම කොට්ට උර දෙකක් එනවා. මෙන්න මේ වගේ තමයි ඒකේ කලර් එක. අඟල් 90ක් උස සහ අඟල් 90ක් පළලයි. ඊළඟට මෙන්න මේ වගේ ස්කයි බ්ලූ කලර් එකක් තියෙනවා. ලස්සන බ්ලූ කලර් එකක්. ඒකේ පිලෝ කේසස් දෙක. ඊළඟට මෙන්න මේ වගේ තමයි ලයිට් බ්ලූ කලර් එකෙන් ඇවිල්ලා තියෙනවා ලස්සන බෙඩ් ෂීට් එක. ලස්සන කලර් එකක් තියෙන්නේ. ඊළඟට පෙන්නන එකත් ඉන්ඩියන් බෙඩ් ෂීට් එකක් තමයි තියෙන්නේ. එතකොට ඒක පොඩ්ඩක් වෙනස්. පෙන්වන එකට වැඩි වෙනස් සහ අර ඔයාලට පුරුදුයි මේක ඔයාලා හොඳට දන්න බෙඩ් ෂීට් එක තමයි. ඒකමයි මේක කිලෝ 1 ග්‍රෑම් 200ක් විතර බරයි මේ සෙට් එක. ඒ කියන්නේ හොඳම කොටන් එකෙන් කරපු එක. ඒකෙත් පිලෝ කේසස් දෙකක් එනවා. ඒ ඩිසයින් එකේ මේ පොඩ්ඩක් ඩිසයින් තියෙන නිසා මම ලස්සනට පෙන්නන්නම් ඔයාලට. මේ තියෙන පිලෝ කේසස් දෙක. එතකොට බෙඩ් ෂීට් එක 90 අඟල් 90ක් පළල සහ අඟල් 100ක් දිගයි. මේ වගේ ලස්සන ටසල් එකකුත් තියෙනවා මේ බෙඩ් ෂීට් එකේ.. අඟල් 90ක් පළල තියෙනවා. අඟල් 100ක් දිග තියෙනවා. මෙන්න මේ ඩිසයින් එකෙන් තමයි බෙඩ් ෂීට් එක වෙනස් වෙවි යන්නේ. ඔන්න ඔය වගේ ලස්සන ඩිසයින් එකක් තියෙන්නේ මේ බෙඩ් ෂීට් එකේ. මේක 2200යි වෙන්නේ. මේකත් මගේ චැනල් එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලට දෙන ලස්සන ඔෆර් එකක් විදිහට තමයි මේක දෙන්නේ. ඊළඟට ඒකේ මෙන්න මේ වගේ ලස්සන කලර් එකක්. පිලෝ කේසස් තියෙන්නේ ඔන්න ඔය වගේ. මේ වගේ පිලෝ කේසස් දෙකක් එනවා. එතකොට ඔයාලට මේක නම්බරෙන් තෝරන්න පුළුවන්. ඔන්න ඔය වගේ තමයි බෙඩ් ෂීට් එකේ ඩිසයින් එක. හරිම ලස්සන අන්කොමන් ඩිසයින්ස් තමයි තියෙන්නේ. ඔන්න ඔය වගේ ලස්සන ඩිසයින් එක. ඒක ඉස්සෙල්ලාම මම පිලෝ කේසස් දෙක පෙන්නන්නම්. මෙන්න මේක තමයි ඩිසයින් එක. මෙන්න මේ ආකාරයෙන් ආපු. ඒකටම ගැලපෙන්න තමයි බෙඩ් ෂීට් එක තියෙන්නේ. ලස්සන ටසල් එක. ඔන්න ඔය වගේ තමයි ඒ බෙඩ් ෂීට් එකේ ඩිසයින් එක. මේ ආකාරයේ ලස්සන ඩිසයින් එක. මෙන්න මේක තමයි මේ බෙඩ් කොට්ටුර එකේ ලස්සන කොට්ටුර දෙක. මේකේ මෙන්න මේ වගේ ලස්සන පිලෝ කේසස් දෙකක් තියෙනවා. ඔන්න ඔය ආකාරයෙන් ආපු බෙඩ් ෂීට් එක මෙන්න මේ වගේ ලස්සන කලර් එකක්. ලස්සන අන්කොමන් ඩිසයින් එකක් තියෙනවා ඔන්න ඔය වගේ. ඊළඟට මෙන්න මේ වගේ තමයි පිලෝ කේසස් ඇවිත් තියෙන්නේ. ඒකටම ගැලපෙන බෙඩ් ෂීට් එක. මෙන්න මේ වගේ. එතකොට මේ බෙඩ් ෂීට් එක හොඳම කොටන් ඉන්දියන් ඉම්පෝටඩ් එකක් 2200යි වෙන්නේ. ඊළඟ එකේ මෙන්න මේ වගේ තමයි පිලෝ කේසස් දෙකම තියෙන්නේ මේ සේම් ඩිසයින් එකෙන්. එතකොට මේ වගේ ටසල් කෝඩ් එකත් එක්ක මෙන්න මේ වගේ ඩිසයින් එකක් තමයි. මේ වගේ ඩයි එහෙම යන්නේ නෑ. හොඳම කොටන් එකක්. ඒ වගේම ඩයි මොකුත් යන්නේ නෑ. එහෙම ෆේඩ් වෙන්නෙත් නෑ. මෙන්න මේ වගේ ලස්සන ඩිසයින් එකක් එක්ක. ඊළඟට මෙන්න මේ වගේ තමයි ඒකේ පිලෝ කේසස් දෙක ඇවිල්ලා තියෙන්නේ. ඔන්න ඔය වගේ තමයි ඒකේ ඩිසයින් එක. ඉතින් ඔයාලට කැමති කෙනෙක් ඉන්නවා නම් මේක පර්චේස් කරන්න පුළුවන්. මගේ WhatsApp නම්බරයට මැසේජ් එකක් තියන්න. ස්තුතියි..